අයියලා මල්ලිලා to my gaming channel. අද මං ගෙනාවේ ඔයාලට අමුතු ගේම් එකක්. ඒකේ නම තමා මෙලන් සෑන්ඩ්බොක්ස්. ඒක මෙගාබයිට් 158ක් වගේ 188ක් වගේ වෙනවා. හරිද? මේකේ තියෙන අපිට සෑන්ඩ්බොක්ස් සිමුලේෂන් එකක්. අපිට මේ කොමඩු, වට්ටක්කා, ඩ්‍රැගන් ෆෘට්, ඇපල් අර මේවා කන්ට්‍රෝල් කරන්න තියෙනවා. අපි යන්කෝ ප්ලේ බටන් එක ටච් කරා. ඔයාලා තෝරගන්න එන්ඩ්ලස් සිටිද, එන්ඩ්ලස් ඕෂන්ද, හයිවේද, ඩිෆෝල්ට්ද. මං ඩිෆෝල්ට්. ඔන්න අපි ආවා. මෙන්න මෙතනින් කොටුවක් වගේ ටච් කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති ලිවිං කියලා ගහලා මේ මෙලන්, පම්කින්, කෝන්, ඇපල්, කැක්ටස්. මේ ගේම් එකේ ප්‍රධානම චරිත තමා මෙන්න මේ කොමුඩු. හරි. අපිට මෙහෙම ටච් කරලා අපිට ගන්න පුළුවන්. ඔව්, sorry.com එයා මැරුණා. අපිට මේ යාලා අනිත් පැත්ත හරවලා තව එක්කෙනෙක් ගන්න පුළුවන්. පම්කින්. ඔන්න වෙන දේ. නා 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 නා. ඔයාලා හිතනවා ඇති මේකෙන් මොනවද අපිට කරන්න පුළුවන් කියලා. Easy peasy lemon squeezy ඕන දෙයක්. නිකන් මේක Gmod වගේමයි. හයියා අම්මට උඩු. මගේ අත. හොඳ වැඩේ මට ගහන්න ගිහිල්ලා ඕක තමා වෙන්න ඕනේ. අඩෝ කොමුඩු මේ වැඩි කේස් නෑ. හුඳා ආ. ඒ ඒ ඒ අතක් නෑ මිනිහෙක්ට. පව් අහිංසකයා. හුයා. ආව්. කොයි අරකා? ඔන්න ඉතින් කොමඩු නැති වෙලා යාළු. අන්න මේ කොමඩු ඉන්නවා. ඔයාලට පේන්නේ නැති කොමඩු ගම ගිහිල්ලා. ඔයාලට පුළුවන් මෙයා ෆ්ලිප් කරන්න. මේක මේ කැරක්ටර් ඩබල් ටච් කරන්න. ටච් කරලා ඔයාලට තියෙන මෙතන ෆ්ලිප් කියලා තියෙනවා. ඒක අනිත් පැත්තට හරවන්න. ඔන්න අපිට පුළුවන් එයාව එයාගේ සටන් කරන ස්ථානට අරන් යන්න. ආ. ඔන්න සටන් කරන ස්ථානට ගෙනාව මෑන්ව. දැනටත් මෑන්ට අමාරුයි වගේ කකුල් දෙක කිසිම දෙයක් පණ නැහැ. මැරෙයිද මෑන්? ඔන්න ඉතින් අතක් කකුල කැඩිච්ච අතක් නැති මෑන් කෙනෙක් එනවා. පම්කින්. හයි නංගා. ෆක් you. අම්මට උඩු. මේ අවස්ථාවේදී කොමඩු ගෙඩිය බේරුණා. එයාන ප්‍රධාන චරිතේ. හෙහෙ. එයත් මැරෙනවා. අපිට මේ මෙතන ක්ලියර් කරන්නත් පුළුවන්. නම් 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 නම්. අනිත් පැත්ත තව ඔයාලට තියෙනවා තවත් දේවල්. අපි මෙලන්ව ගමුකෝ. අඩෝ රෙද්ද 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 රෙද්ද. හරි. මෙලන්ව what the මං කියන්නේ. ඔන්න අපිට මෙතන තෝරගන්න පුළුවන් තුවක්කුවක්. මෙතන තියෙනවා pistol, auto pistol, revolver, sound off, auto shotgun, auto rifle, machine gun, sniper, sub machine, mini gun, water gun, blue pistol. අපි වෝටර් ගන් තෝරගමු බලමු. අපි ඔන්න ගත්තා. ගත්තා. දැන් අපිට මේක ඇක්ටිවේට් කරන්න වෙනවා. ඇක්ටිවේට්. දැන් ඇක්ටිවේට් කරමුකෝ. මෙහෙම ෆ්‍රී පෝස් කරා. ටච් කරනවා. ඇක්ටිවේට්. ඔන්න ඇක්ටිවේට් වුණා. දැන් අපිට වතුර පිදින්න පුළුවන් යාළුවනේ. යිපි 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 අපිට වතුර පිදින තරගයක් දාන්න පුළුවන් යාළුවනේ. අපි එහෙම කරමුකෝ. ඔයි අපි ගමු ඇපල් වල. මම හැබැයි යාළුවනේ මෙලන් ප්‍රධාන එක්කෙනා වුණාට ඇපල්ට මං කැමති යාළුවනේ. Because apple is the best. ඔන්න අපි ගමු. ඔන්න ගත්තා. වැඩි දෙමු. අයියා. ආ අඩෝ. සිරාවටම ආයි ෆ්‍රීස් කරමුකෝ, පෝස් කරමුකෝ, පෝස් කරමුකෝ. ඔන්න වැදුනා. ඕ යුද්ධේ. මොකද්ද වෙන්නේ? මං පෙන්නන්නේ යුද්ධේ. අපිට මේක චුට්ටක් ස්ලෝ කරන්න පුළුවන්. මෙන්න මේ ටච් බටන් එක ඔබන්න. ඔන්න. අයියා ඔන්න ගැහුවා පයින් පාරක්. ඔන්න අරයා බල්ටියක් ගහනවා. ඔන්න නැගිට්ටා. දැක්ක නේද බඩු? කොයි අර මෑන්? ආවුචි. අපිට මෙතන ඉතින් විදින්න පුළුවන්ද? පිපිව් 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 පිපිව්. යා කෙලවුණා.. අම්මට සිරි ඇපල් අලුව විනාශ වුණා. ඔන්න අපි තව එක්ස්පෙරිමන්ට් එකක් කරමු යාළුවනේ. අපි මේකට ගිහිල්ලා අපි ගමු කොමඩු. මං කොමඩු තමයි මරන්න වැඩියෙන්ම කැමති. එතන මෙතන තියෙනවා ඉන්ජෙක්ෂන් කටුවක් පේනවා ඇති. කොයි ඉන්ජෙක්ෂන් කටුව? ඉන්ජෙක්ෂන් කටුව නෙමෙයි, මොකද්ද ලාංඡනයක්. ලාංඡනයට ගිහිල්ලා ඔයාලා තෝරගන්න ඇසිඩ් කියන එක. ඇසිඩ් එක මොකක් ගහපන්. ඔන්න ඇට කටු වෙනවා හැමදේම. Help me, I'm under the acid. Please help me. It's pretty hot out here. I'm a skeleton. Spooky, spooky skeleton. අඩ මං ස්කෙලිටන් කෙනෙක්. දැන් අපිට මේක අවශ්‍යතාවය අපිට අවශ්‍ය නෑ. අපිට අපි ඉමෝටැලිටි සිරින්ජ් එක ගන්න ඕනේ. කොයි ඉමෝටැලිටි රෙද්ද මේ තියෙන්නේ ඉමෝටැලිටි සිරින්ජ් එක. අන්න මෙන්න මේක නැවතුණා. ඇට කොටා කොට ඇට්ටා. ඉමෝටැලිටි කියන්නේ එයා කැඩෙන්නේ නෑ නේ. මොනවා වුණත් කැඩෙන්නේ නෑ. දැක්ක නේද? Skeleton king of everything. I'm the best, best, best. This guy knows, knows, knows. නෙමෙයි. Spooky, spooky skeleton. I will dance on Lungio. අන්නක අන්නක අංගේ අන්නක අන්නක අංගේ ලල්ලල් ලල්ලල් ලල්ලල්. අපිට ඕන මෙයාලගෙත් කරන්න පුළුවන්. අපි ගමු මෙලන්ව. අපි මෙලන්ගේ ඉමෝටැලිටි සිරින්ජ් එක දාගමු. කොයි ඉමෝටැලිටි සිරින්ජ් එක යාළුවනේ? ගන්න වෙයිද? ආයි ගමුකෝ ඉතින්. ඒවා ඉවර වෙන්නේ නෑ. ඕන් තරම් තියෙනවා. ඔයාලට තියෙන්නේ ගන්න විතරයි. ඔන්න අපි විද්දා. මේක අයින් කරමු. පලයන්. මෙන්න. It's me Mario. Please. It's me Mario. Help me. Okay, I'm the king. I'm the king, yo. I'm the king. I'm the boss. Hey yo, you don't me. I'm Alan Castle, bra. Oh, නෙමෙයි. Alan Castle නෙමෙයි මම. Ah! Sorry. Alan Castle කියන්නේ මගේ best gaming YouTuber. මං ආසම එයාට. ඌ කොයි අරයා? අපි චූට්ටක් මේක සූම් කරමු. අන්න ස්කෙලිටන්, අන්න කොමුඩු ගෙඩිය. අපි මෙතන ගමු තක්කාලි ඔළුවා. ඔන්න ආවා. තක්කාලි ඔළුවා වර්සස් කොමුඩු ඔළුව. අඩෝ මේ රෙද්ද ඇඩ් නම් උඹලටත් මෙහෙම දෙයක් වෙනවා නම් මේක තනිකර ෆ්‍රී ආ ඔෆ්ලයින්. මම ඩේටා ඔන් කරලා තියෙන යාළුවනේ, සමා වෙන්න. ඒක මගේ වැරදීමක්. අම්මට උඩු. අයියෝ බෙල්ල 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 බෙල්ල. අඩෝ බග් එකක්. අරයි අරයි ඔළුව. ඒ ඒ ඒ ඒ ඒ අන්න හරි ගියා. ඒක බග් එකක් නෙමෙයි, එහෙම වෙනවා තමයි යාළුවනේ. ඔන්න අපිට කරන්න පුළුවන්. මේක මේව කරමු. මේව කරමු. යා යා ආවුචා මම අහිංසකයි, මාත් ගහනවා ඔයාට. ඉඳා කකුල වැදුණනේ. අම්මට උඩු ආයි කකුල වැදුණනේ. ඉන්න මං ගහන්න මං දන්නා. ආ අඩෝ ඉඳ ආවා ආ යා F U C K John Cena. Oh. It's me. Komodo. Komodo. King of පළතුරු, Raja of පළතුරු. අපිට තව මේ වගේ දේවල් කරන්න පුළුවන් යාළුවනේ. කියන්න බැරි වුණා. පිහිත් තියෙනවා යාළුවනේ. මං පෙන්නන්නම්. ඔන්න ගත්තා ඇපල් ගෙඩිය. විත් අපි මෙයාව ගමු. කෝ අනිත් පැත්ත හරවමු මේක. මට උඩු වැදෙයි නෑ නේ. මෙයාගේ වැදුනත් මොකවත් වෙන්නේ නෑ. මොකවත් වෙන්නේ නෑ. එයා ඉමෝටැලිටි මචං. අඩෝ අත දියන්, අත දියන්, අත දෙන්න බැරිද? අට දුන්නා. ඔන්න ඉතින් යාළුවනේ අපි යනවා මේ ඇපල් ගෙඩිය මරන්න. ටොපි මාව මැරුවත් තෝ මං උඹගේ හොඳම යාළුවා නෙමෙයි ආ. It's me Mario. සමා වෙන්න යාළුවා. Thor is not my friend. ඔවා. ඒ ඔය මොනා කරන්නේ? අන්න විද්දා. චූ යනවා. ඊය චූ දාන්න එපා. අපි මේ චූ පැත්තටම හීල් කරමුද? අන්න චූ යනවා. ඊයා චූ දානවා. යා. ඔන්න ඉතින් ඉමෝටැලිටි වැදුණානේ. Shit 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 shit. ආ ඉතින් ඉමෝටැලිටි හරි වැදුණා. අපි මෙතන කොමඩු ගෙඩියක් ඇපල් ගෙඩියක් අපිට මෙහෙම කරන්නත් පුළුවන් යාළුවනේ. මං දැන් මේක ක්වික් වීඩියෝ එක මේව කරනවා. මෙතන කේක් කෑල්ලකුත් තියෙනවා. අපි තෝරගමු ඇපල් ගෙඩියක් මේ. මේම තියාගමු අත. මෙන්න මෙහෙම ඇපල් ගෙඩිය තියාගමු. මෙහෙම මෙහෙම ට්‍රිපල් ට්‍රිපල් සූම් කරලා තනි කරලා මෙතන ඉන්නේ. අපි යම් මෙතනට අයිමියන් කෝක. මෙන්න මේ නූල ටච් කරන්න. උහුහු ඔන්න. ඕක මේව වෙනවා. පප් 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 පප්. ඔන්න ගායිස් මෙයා ඇපල් ගෙඩියක් කනවා යාළුවනේ. අම්මට උඩු. ඒ සෝරි සෝරි. සමා වෙන්න යාළුවනේ. මේක ආයි මට කන්න බෑ යාළුවනේ. ආ ඉන්න ඉන්න කේක් කෑල්ල නම් කේක් නම් වේගෙන් කන්න පුළුවන් යාළුවනේ. කොයි කොයි අන්න කෑවා. යමි යාළුවනේ අදින් නම් ඕක ඉවරයි. මම අලුත් YouTuber කෙනෙක්. මට සබ්ස්ක්‍රයිබ් කරොත් පිනම පින ඈ. බුදු සරණයි දෙහි පීතා love you all. Happy New Year. Christmas කියන්න ඕනේ නෑ. ක්‍රිස්මස් ඉවරයි යාළුවනේ. එහෙනම් මං යනවා. Bye. See you soon friends.